ඔබ අදත් සාදරයෙන් පිළිගන්නවා කෑමදාස channel එකට. අද අපි හදන්න යන්නේ කවුරුත් ආස කරන හාල් මැස්සන් සමග තිබ්බටු ව්‍යාංජනයක්. අපිට අවශ්‍ය වෙන දේවල් මොනවද කියලා අපි බලමු. තිබ්බටු, ලුණු, පොල්, ගම්බිරිස්, හාල් මැස්සෝ, පොල් තෙල්, කහ, වියලි මිරිස්, රතු ලුණු, කරපිංචා, රම්පේ, අවු මිරිස්, ඒ වගේම වතුර චුට්ටකුත් ඕන වෙනවා. භාජනයකට තිබ්බටු දාලා එයට ලුණුයි කහයි දාලා වතුර දාන්න ඕනේ තිබ්බටු ටික වැහෙන ප්‍රමාණයට. එහෙම දාලා ඒක හොඳට හැම්බෙන්න තියන්න. තිබ්බටු ටික හැම්බෙනකන් අපි රතු ලුණු, අවු මිරිස්, වියලි මිරිස් ටික කපා ගන්න ඕනේ. ඊට පස්සේ තැම්බුන තිබ්බටු වලට පොල් ටිකයි ගම්බිරිස් ටිකයි එකතු කරලා හොඳට තිබ්බටු ටික පොඩි කරමින් කලවම් කරගන්න ඕනේ. එහෙම පොඩි කරගත්ත තිබ්බටු ටික වෙන භාජනයකට දාලා ඒ භාජනයටම තෙල් දාගෙන තෙල් ටික රත් වුණාට පස්සේ අර පොඩියට කපාගත්ත හාල් මැස්ස ටික එකතු කරලා හොඳට රන්වන් පෑවෙනකම් බැද ගන්න ඕනේ. හාල් මැස්ස ටික බැදගත්තන් පස්සේ හාල් මැස්ස ටිකත් අපි වෙන භාජනයකට අයින් කරලා ඒ තෙල් එකටම අබ දාගෙන අබ ටික පුපුරවගෙන ඒකට අපි කපාගත් ලුණු, කරපිංචා, වියලි මිරිස්, අවු මිරිස් ටික දාලා හොඳට තෙම්පරාදු කරගන්න ඕනේ. තෙම්පරාදුවට වැදගත් හාල් මැස්ස ටිකයි අර පොල් එක අපි මිශ්‍ර කරගත් තිබ්බටු ටිකයි දාලා ඊට පස්සේ හොඳින් ඒ ටික කලවම් කරගෙන රස බලන්න පුළුවන්. ඔයාලත් මේ විදිහට හදලා බලන්න. තිබ්බටු කන්න කැමති නැති පොඩි ළමයිනුත් හාල් මැස්ස රසට කන්න කැමති. අපේ ගෙදර ඉන්න දෙන්නත් මේ විදිහට කන්න හරි ආසයි. මං හිත හිතාගෙන ඉන්න ඔයගලන්ට ඉක්මනින් හදාගන්න පුළුවන් කරෝල බැදුමක් කියලා දෙන්න. ඒ නිසා හෙටත් අපිත් එක්ක එකතු වෙන්න.